දවසක් කියලා ඔබ හැමෝම පිළිගන්නවා දැනුම් ලන්දය YouTube channel එකට. හොඳයි අපි මුලින්ම කරන්න ඕන අපේ මූණ බයික් එකේ මූණ ගලවන්න ඕන ලයිට් එකයි ඔක්කොම ටික ගලව ගන්න ඉස්සරහම සයිඩ් කරන අන්තික ගලවලා ඊට පස්සේ අපි බල්බ් එක ගලවන්න ඕන මූණ බල්බ් එක ගලවලා අයින් කරලා ඊට පස්සේ අපි ඉතින් අපිට කැමති විදිහේ බල්බ් එකක් පාවිච්චි කරන්න පුළුවන් LED අනිවාර්යයෙන් LED වෙන්න ඕන මොකද මැගින්ටෝ කරන්ට් එක අයින් කරලා LED බයික් එකට හරියන විදිහට අපි වයරින් කරන්න හදන්නේ. ඒතර බැටරියෙන් තමයි ඒක යතුරෙන් on off වෙලා තමයි මොකද මැගින්ටෝ එකකින් කියන්නේ ස්ටාර්ට් කරනකොටම කරන්ට් එක අඩු වැඩි වෙනවා. ඒතර කරන්ට් එක වැඩි වෙනකොට මැගින්ටෝ කරන්ට් එක කියන්නේ ලොකු කරන්ට් එකක් එනවා. වැඩි වෙනකොට අනිවාර්යයෙන්ම LED බල්බ් එක පිච්චෙනවා. ඒක නිසා අපි බැටරිය හරහා තමයි බල්බ් එකට කරන්ට් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට බල්බ් එක දා ගන්න ඕන. ඊට පස්සේදී අපි බලමු ස්විච් එකකට එන වයර් එක තමයි අපි ගන්න ඕන. මොකද ස්විච් එකකට තමයි මැගින්ටෝ එකෙන් මැගින්ටෝ ලයින් එකේ ඉන්නේ. ඔය කහ පාට වයර් එකක් තියෙනවා. අන්නේ කහ පාට වයර් එක තමයි අනිවාර්යයෙන්ම කහ පාට වයර් එකක් තමයි එන්නේ. එන්නේ කහ පාට වයර් එක මැදින් අපි කපන්න ඕන. කපලා මැගින්ටෝ එකෙන් ස්විච් එකට එන ලයින් එක ඩිස්කනෙක්ට් කරලා ස්විච් එකට අපි බැටරිය හරහා එහෙම නැත්නම් අපේ යතුර හරහා ලයිට් එකක් දෙන්න ඕන. වයර් එකක් දෙන්න ඕන. අපිට පුළුවන් ඕනම විදිහක සර්කිට් වයර් එකක් අරගෙන ඒ සර්කිට් වයර් එක ඒ දුර ප්‍රමාණය බලලා අපිට මගදී සෙට් කරගන්න පුළුවන්. මේ ආකාරයට මේ වයර් එක මැදින් කපලා සුද්ධ කරගෙන මේ විදිහට වයර් එකක් අමුණන්න ඕන. මතක තියාගන්න ස්විච් එකට යන වයර් එක තමයි කහ පාට වයර් එක. ස්විච් එක පැත්තේ ඉඳලා එන වයර් එකට තමයි අපි වයර් එකක් අමුණන්න ඕන. ඊට පස්සේදී යතුරට යන වයර් සෙට් එක වායකේ තියෙනවනේ වයර් හනස්ස ඒ බැටරිය හරහා බැටරියෙන් යතුරට එන වයර් එක. ඒ වයර් සෙට් එකේ වයර් හනස්සේ වයර් හතරක් එනවා. ඒ හතරෙන් කළු වයර් එක බලන්න ඒක තමයි ඉතින් ස්විච් එකට එන්නේ. ඒ කළු වයර් එකට අපි ලයින් එකක් දාගන්න ඕනේ. ගොඩක් වෙලාවට වයර් එක කපන්න එපා. මොකද අපරාධේ වයර් එක කපන්න එපා. එතකොට අර ජෙනුවින් ඇවිල්ලා තියෙන වයර් එකනේ. බයික් එකටම ඇවිල්ලිනකොටම ඇවිල්ලා තියෙන වයර් එක. ඒක නිසා මේ වයර් එකේ එක ඔය අතරට එන වයර් එක කපන්න එපා මැදින්. කපන්නේ නැතුවම ඒක සෙට් කරගන්න බලන්න. අපි බලමු දැන් කොහොමද වැඩ කරනවද කියලා. මේ තිබිච්ච පරණ බල්බ් එකමයි දැම්මේ. චෙක් කරගන්න. දැන් ස්ටාර්ට් කරන්න ඕනේ නැහැ. ස්ටාර්ට් කරන්න නැතුව මොකද මැගින්ටෝ එකකින් එනකොට ස්ටාර්ට් කරන්න ඕනේ. ස්ටාර්ට් කළොත් විතරයි ලයිට් එක පත්තු වෙන්නේ. දැන් ස්ටාර්ට් කරන්න ඕන නැහැ. බැටරිය හරහා ඇවිල්ලා තමයි ලයිට් එක පත්තු වෙන්නේ. ඔබට බලා ගන්න පුළුවන්. යතුර on off කරනකොට ස්විච් එක on කරලා යතුර on off කරනකොට මේ විදිහට බල්බ් එක පත්තු වෙනවා. හෙඩ්නින් මේ සියල්ලම වැඩ කරනවා එතකොට.
හොඳට මතක තියාගන්න. අනිවාර්යයෙන්ම මැගින්ටෝ එකෙන් එන ලයින් එක ටේප් කරලා තියන්න. මොකද ඒක නැත්තම් ගෑවුනොත් එම බඳේ. නැත්තම් මොකද මේ කියන්නේ හැමතැනම මේ රින ගමන් කරනවා මේ හැන්ඩල් එකේම හැමතැනම. එහෙම නිසා ඒක නිසා ගෑවුනොත් එහෙම ස්පාර්ක් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් මේක ටේප් කරලා ආරක්ෂිතව ඒ විධිදානයක් එතනට යොදන්න අනිවාර්යෙන්ම. ඒ වයර් එක ටිකක් වැඩිපුර සුද්ධ කරගන්න. ඊට පස්සේදී ප්ලග් එක ගලවන්න වයර් එකට එන වයර් එකේ එන ඒ ප්ලග් එක ගලවලා අනිවාර්යයෙන්ම වයර් එක ටිකක් වැඩිපුර දිගට සුද්ධ කරගන්න. මොකද ඉතින් හයි කරනකොට ටිකක් දිගට තියෙන්න ඕන වයර් එක. ඊපස්සේ කළු වයර් එක එන තැන බලලා මේක ප්ලග් එක එහෙම ඇතුළට දාලා ඊට පස්සේ ක්ලිප් කරන්න. මොකද එතකොට හරියට මේ හොඳට ක්ලිප් වෙනවා. ඒක වයර් එක දිගට ගන්න කිව්ව මම ඒකයි. ඒක ගැලවෙන්නේ නැහැ. එතකොට වයර් එක හානියක් සිද්ධ කරන්න ඕනෙත් නැහැ. අපිට අවශ්‍ය දේ පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා එතකොට. දැන් අපි චෙක් කරලා බලමු කොහොමද වැඩේ කියලා. එහෙනම් සුබ දවසක් කියලා ඔබ හැමෝටම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්